අද අපි වලව බී විදිහට ඔබට ගෙන එන්නේ මේ මහා කණීය බිඟු ජනපදයක්. මේ ඒකේ දොරටුව ඉතාම ටිකක් විශාල දොරටුවකුයි තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ටිකක් ශාස්ත්‍රීය ලෙස වැඩුණු ඒ කණීය ජනපදයක්. මේ බලන්න මේ පරාග අවස්ථාවන්, ඒ වගේම කීට අවස්ථාවන්, ඒ වගේම මේ පැණි හැමදේම තියෙන විශාල මහ කණීය ජනපදයකුයි තියෙන්නේ. ඉතින් මේ දිනවල හැමෝම උනන්දු වෙනවා මේ කණීය බිඟු ජනපද ඇති කිරීම පිළිබඳව. පරාග කාර්යය විශාල කාර්යභාරයක් කරන ජීවියෙක්. ඉතින් ඔබත් මේ සඳහා දායක වෙන්න කියන ඉල්ලීම තමයි අපි වලව බී විදියට අද ඔබ වෙත ගෙන එන්නේ. ඉතින් මේක අවුරුද්දක් පමණ පැරණි ජනපදයක්. ඉතින් ඉතාමත්ම විශාල ජනපදයක් කියලා කියන්න පුළුවන්. මේකේ රැජින කෝසත් තියෙනවා. ඒ වගේම රැජින නම් අපට හොයාගන්න අමාරුයි. අපි ඉතින් මේක වෙන් කිරීමකුත් මේ අවස්ථාවේ කරනවා. ඉතින් ඔබට මේ පිළිබඳව යම් කිසි උපදේශයක් ලබා ගන්න ඕන නම් වලව බී වෙත කතා කරන්න අපිට පුළුවන් ඔබට අවශ්‍ය උපදෙස් ලබා දෙන්න.